හීන පොතෙන් පිටුවක්. ඒක හරියට ඒක් විලන් චිත්‍රපටයේ අයේෂාගේ පුදුම හීන පොත වගේ. හාත්පසින් ගස් වලින් වට වෙච්ච සුවදායී පරිසරයක් මැදින් ගලන ගඟක් ළඟ කෑමක් හදන්න ඕනි කියලා ලියවිච්ච පිටුව තමයි මං අද මේ පාඨ කරන්න යන්නේ. ඉතින් මේක කදිම පියකරු උදෑසනක්. පෙබරවාරියේ උණුසුම් හුලං මේ පැත්තට එන්න කලින් මොකද කියන්නේ? අපි කටට රහට මාළුවක් පින්නක් එක්ක බතක් උයා ගමුද? මිනිස්සුන්ගේ ජීවිතවල තියෙනවා අමුතු අමුතු හීන. ඔයාගේ මගේ අපි හැමෝගෙම. ඒත් වගකීම්, යුතුකම්, පෞද්ගලික වගේම වෘත්තීය ජීවිතේ පීඩන මේ හැම දෙයක් හින්දාම අපේ ඇතුළාන්තයෙන් අපි ජීවත් වෙන්න ආස විදිහ අපිටත් නොදැනීම අමතක වෙලා යනවා. හැබැයි ඉතින් පුංචි හරි උවමනාවක් තිබුණොත් හීනයක් පාට කරගන්න ඒ හැටි අමාරුත් නෑ. අනුන් වෙනුවෙන් අපි කරන දහසක් වැඩ අතරේ තමන් වෙනුවෙනුත් පුංචි හරි වෙලාවක් වෙන් කරගන්නම ඕනේ. ඉතින් මේ මගේ ජීවිතේ එහෙම දවසක්. ඉතින් මට කියන්නකෝ ඔයාගේ ළඟ පුංචිම පුංචි විනාඩි 12ක් තියෙනවද? එහෙම තියෙනවා නම් Dove Green Miracle මගේ YouTube නාලිකාවට ආවොත් මේ පුංචි රීල් එකේ දිග වීඩියෝ එක බලා ගන්න පුළුවන්. ගඟක් ළඟ හීනයක් පාට කරපු හැටි.